හොඳයි. අපි මේ හදන්නේ 16 වෙනි ප්‍රශ්නය. 16 වෙනි ප්‍රශ්නේ අපිට ගාන කිව්වේ ABC ත්‍රිකෝණයේ C කෝණේ අභ්‍යන්තර කෝණ සමච්ඡේදකේ. අභ්‍යන්තර කෝණ සමච්ඡේදකේ කියන්නේ CPH සමීකරණය. මේ තියෙන්නේ CH අභ්‍යන්තර කෝණ සමච්ඡේදකයේ CPH සමීකරණය. එයාලා අපිට කියනවා අපි යාට නම දුන්නේ CP කියලානේ. x ඍණ 4y ධන 10 සමානයි බිඳුව. මේ රේඛාවේ සමීකරණය. ඊළඟට අපිට කියනවා B හරහා මධ්‍යස්ථය. මේකේ හරි මැදට සම්බන්ධ වීම. B හරහා මධ්‍යස්ථය. මේ රේඛාවේ හරි මැද. එකට එක අනුපාතයෙන් බෙදෙන්න ඕනේ. එතකොට මේ තියෙන්නේ B හරහා මධ්‍යස්ථය කවුද යා BQ. B හරහා මධ්‍යස්ථයේ BQ කියන එක නා යාලා අපිට දීලා තිබ්බා 6x ඍණද නෑ ධන 10y ඍණ 59 සමානයි බිඳුවයි. ඒ වගේම AB වල කණ්ඩාංක 3යි ඍණ 1යි කියලා දීලා තිබ්බා. අපෙන් මෙන්න මෙතන තියෙන කණ්ඩාංක දෙක අහනවා. ඊට අමතරව මේ පාද තුනේ සමීකරණ අහනවා. ඊට අමතරව B හරහා AC ට ලම්බකයක් ගැහුවොත් ඒ ලම්බක රේඛාවේ සමීකරණය අහනවා. ලම්බකයක් ගැහුවොත් ඒ ලම්බක රේඛාවේ සමීකරණය අහනවා. හොඳයි. මේක නෙමෙයි ලම්බක රේඛාව. ඒක වෙනම රේඛාවක්. ඒ රේඛාවේ සමීකරණය අපෙන් අහනවා. අපි මේ කතන්දර ටික හොයාගෙන යමු. හොඳයි. මොනවද දන්නේ? මේ C අපි ඉස්සෙල්ලම හොයාගන්න හදමු. C අපි දන්නවා CP රේඛාව. CP රේඛාව දන්නවනේ. කවුද CP රේඛාව? CP සරල රේඛාව x ඍණ 4y ධන 10 සමානයි බිඳුවයි. එහෙමනම් y කියන්නේ කවුද? y කියන්නේ x ධන 10 බෙදීම 4යිනේ. 4y තනි කරා එහා පැත්තට ගෙනහිලා දැම්මා. අපි මේ C ගේ මෙතන තියෙන x කණ්ඩාංකය අපි අරගමු t කියලා. x සමානයි t කියලා අරගමු. C හි x කණ්ඩාංකය t ලෙස ගනිමු. එවිට y සමානයි කවුද? t ධන 10 බෙදීම 4යි. එහෙමනම් C වල ලියන්න පුළුවන් t වාරයක් t ධන 10 බෙදීම 4යි කියලා. t ධන 10 බෙදීම 4යි කියලා ලියන්න පුළුවන්. මේ තියෙන්නේ හදන්න පුළුවන් එකම විදිහ නෙමෙයි. තව විදිහ ඕන තරම් තියෙනවා. දැන් ඔන්න අපි A වත් දන්නවා C වත් දන්නවා. A වත් දන්නවා C වත් දන්නවා. Q හොයමු. Q හොයමු. මොකද වෙන්නේ? A Q ට QC එකට එකයි. A කීයද? A 3යි ඍණ 1යි. C T ධන 10 බෙදීම 4යි. එම නිසා Q ලියන්න පුළුවන් මේ දෙන්නගේ මධ්‍යස්ථයනේ 3 ධන T. 3 ධන T මොකද වෙන්න ඕනේ? දෙකෙන් බෙදෙනවා. x කණ්ඩාංක දෙක එකතු කරා දෙකෙන් බෙදුවා. y කණ්ඩාංක දෙක එකතු කරමු. y කණ්ඩාංක දෙක එකතු කරපුවාම කීයක් දෙන්නේ? පොදු හරය ආවම ඍණ 4යි ධන 10යි ධන 6ක් එනවනේ. 6 ධන T බෙදීම 4ක් තියෙනවා. තව මේක දෙකකින් බෙදුනොත් කීය දෙන්නේ? 8ක් එනවනේ. මෙතන මේ y කණ්ඩාංකය ගත්තේ මෙතනින් මේකට අදාළ y කණ්ඩාංකය ගත්තේ මේ දෙන්නා එකතු කරා. ඍණ 1 ධන t ධන 10 බෙදීම 4 එකතු කරලා දෙකෙන් බෙදුවා. ඍණ 4 ධන t ධන 10 බෙදීම 4 වාරයක් 2. එතකොට මෙතනින් එනවා 6 ධන t බෙදීම 8යි කියලා. මෙන්න මේ විදිහට තමයි මෙයාව ගත්තේ. හොඳයි. දැන් අපි Q වත් දන්නවා. C වත් දන්නවා. Q වත් දන්නවා. හොඳයි. ඊළඟට තව කවද දන්නේ? Q තියෙන්නේ කොහෙද? මේ Q ලක්ෂ්‍ය තියෙන්නේ කොහෙද?
BQ මතනේ BQ රේඛාව දන්නවා BQ රේඛාව දන්නවා BQ රේඛාව දන්න නිසා එයාට Q ආදේශ කරොත් T වෙනවා. T හොයාගත්තා කියන්නේ C වත් හරි Q වත් හරිනේ. අපේ අරමුණ දැන් T හොයන එක. TS වලින් අපි C කණ්ඩායමකේ දන්නවනේ. BQ මත BQ රේඛාව මත Q ලක්ෂය පිහිටයි. එම නිසා කවුද මේ BQ රේඛාව? BQ රේඛාව වෙන්නේ 6යි මේ Q ට අදාළ x කණ්ඩායමකය 3 ධන t 3 ධන t බෙදීම 2. BQ ගේ ඊළඟට තියෙන්නේ 10යි y. y කණ්ඩායමකය 6 ධන t බෙදීම 8යි. ඍණ 59. ඍණ 59 සමානයි බිඳුවයි. ඍණ 59 සමානයි බිඳුවයි. මේක සුළු කරන්න මේක සුළු කරොත් මොකක්ද දෙන්නේ? මේක දෙකෙන් බෙදෙනවනේ 5යි 4යි. ඔක්කොම අපි 4ෙන් වැඩි කරගෙන ගියොත් මොකද වෙන්නේ? මෙතන 1 2 ඉලක්කමක් කැපෙනවා. මෙතනින් 12 වාරයක් 3 ධන t ධන 5 වාරයක් 6 ධන t. ඍණ මෙතනින් එනවා 59 වා 4ක්. 59 වා 4ක් කීයද? එතකොට මෙතනින් 200යි 4 36 නේ. එතකොට අපිට මෙතනින් එනවා 36 ධන 12යි t 30 ධන 5යි t ඍණ 236 සමානයි බිඳුවයි. හොඳයි. t කීයද දෙන්නේ කියලා බලන්න. මෙතනින් එනවා 17යි t ඍණ 170ක් එන්නේ නේ. 170. 17න් බෙදුවම t ඍණ 10 සමානයි බිඳුවයි. t සමානයි 10ක් එනවා. t සමානයි 10ක් එනවා නම් c කණ්ඩායමක යාලට හොයලා දෙන්න පුළුවන්. එම නිසා c කණ්ඩායමක අපිට එනවා. එම නිසා c අපිට ලියන්න පුළුවන්. t කීයද? t 10යි. අනිත් එක්කෙනා 10 ධන 10 බෙදීම 4යි. එහෙනම් අපිට C කණ්ඩායම කියනවා 10යි 5යි කියලා නේ. ඔව් 10යි 5යි කියලා එනවා. බලන්න ඔයාලට අවිල්ල තියෙනවද කියලා C කණ්ඩායමකේ 10යි. 10යි 5. හොඳයි. C කණ්ඩායමකේ 10යි 5යි. මේ ගණන් ටිකක් දිග ගානක් ලකුණු දුන්න විදිහ ගැන කියන්නම්. මේකේ ලකුණු දුන්නේ C කණ්ඩායමකේ TS වලින් ලියා ගන්නවට මෙතනින් තමයි ලකුණු දෙන්න පටන් ගත්තේ. මෙන්න මෙතෙන්ට ලකුණු 5යි. ඊට පස්සේ මධ්‍යස්ථේ ගන්නවට ලකුණු 5යි. මේ දෙකම හරිනම් ලකුණු 5යි. දෙකම හරිනම් ඊළඟට BQ මත Q ඉන්නවා කියලා ආදේශ කරනවට ලකුණු 5යි. T ලක්ෂ්‍ය හරියට හොයලා T හරියට හොයලා C ලක්ෂ්‍යත් හරියට හෙව්වනම් ලකුණු 5යි. මෙතෙන්ට එද්දි ලකුණු 20යි. අපි තාම C විතරයි හෙව්වේ. තව වැඩ ගොඩක් තියෙනවා. පැහැදිලිව මෙතෙන් නම් හදාගන්න. අපි දැන් හොයාගත්ත ඒවාත් මේකේ ලකුණු කරගෙන යමු. හොයාගත්ත දේවල් අපි මොනවද ලකුණු කරේ? C ලක්ෂ්‍ය දැන් දන්නවා. C ලක්ෂ්‍ය 10යි 5යි. C ලක්ෂ්‍ය 10යි 5යි. Q ලක්ෂ්‍යත් අපිට අවශ්‍ය නම් ගන්න පුළුවන්කමක් තියෙනවා. Q අපිට අවශ්‍ය වුණොත් මොන වෙලාවක ගත්ත හැකි මධ්‍යස්ථය නිසා. Q අවශ්‍ය වුණොත් හොඳයි. අපිට දැන් AC රේඛාවේ සමීකරණය හුවනේ. AC විතර නෙමෙයි පාද තුනේම සමීකරණය හුවා. මෙයාලගේ අනුක්‍රමණ දන්නවා නම් අපිට පුළුවන්කමක් තියෙනවා මේ තුන් දෙනාගේ සමීකරණත් වෙලා දාන්න. අපි දැන් මේ ලක්ෂ්‍ය අනුක්‍රමණයක් මේ ලක්ෂ්‍ය කණ්ඩායමකත් හොයාගන්න ඕනේ. මේ පාද තුනේ සමීකරණත් හොයාගන්න ඕනේ. හොඳයි.
අපි දැන්ට කරලා තියෙන්නේ කණ්ඩාංක හොයාගන්න එක විතරයි. අපි ගාව තියෙන දත්ත මොනවද? අපි දන්නවා මේ රේඛාවේ සමීකරණය මේ කෝණ සමච්ඡේදකය कोण සමච්ඡේද x ඍණ 4y ධන 10 සමානයි බිඳුව. BQ රේඛාව දන්නවා 6x ධන 10y ඍණ 59 සමානයි බිඳුව. මේ රේඛා දෙක අපි දන්නවා. මේ කණ්ඩාංක දෙක දන්නවා. හොඳයි. අපිට පුළුවන් AC ගේ අනුක්‍රමණය හොයාගන්න නේද? AC ගේ අනුක්‍රමණය. AC ගේ අනුක්‍රමණය අපිට ඉදිරියේදී වැදගත් වෙනවා මේ රේඛාවේ සමීකරණය හොයන්න. AC ගේ අනුක්‍රමණය y කණ්ඩාංක වෙනස 5 ධන එකයට 10 ඍණ y කණ්ඩාංක වෙනසයට x කණ්ඩාංක වෙනස. 6ට 3යි AC ගේ අනුක්‍රමණය මෙතන මගේ ඉතින් වැරද්දක් වුණා 10 ඍණ 3 නේ 10 ඍණ 3 7යි අලුවනේ හරි AC ගේ අනුක්‍රමණය 6 වෙදීම 7ක් ආවා. ඔන්න මෙයාගේ අනුක්‍රමණය අපි දන්නවා. අපි BC වල අනුක්‍රමණය M කියලා ගමු. ඒතකොට අපිට ගොඩක් දේවල් හොයන්න පුළුවන් මෙයාගේ අපි මෙයා ගැන කිසි දෙයක් දන්නේ නැහැ. මේක අපි අනුක්‍රමණය M කියලා ගමු. ඊළඟට CP අනුක්‍රමණය කරන්න යන දේ මොකද්ද කියලා පැහැදිලිද? මෙන්න මේ දෙන්නගේ අභ්‍යන්තර කෝණ සමච්ඡේදකයේ තමයි මෙන්න මෙයා. එහෙනම් අපේ අභ්‍යන්තර කෝණ සමච්ඡේදකයේ කියන දත්තේ පාවිච්චි කරන්නයි මේ හදන්නේ. AC වල අනුක්‍රමණය දන්නවා, BC වල අනුක්‍රමණය M කියලා ගත්තා. CP හි අනුක්‍රමණය අපිට එනවා y සමානයි x බෙදීම 4ක් එන්නේ. එතකොට එකට 4ක් එනවා. මෙතනින් y උක්ත කරොත් 4y සමානයි x, y සමානයි 1ට 4 වාරයක් x කියලා එන්නේ. ඒ කියන්නේ අනුක්‍රමණය 1ට 4. 1ට 4. අපිට පුළුවන් මේ කෝණ දෙකේ tan නගයන් සමාන කරන්න. මේ කෝණ දෙකේ tan නගයන් සමාන කරන්න පුළුවන්. මේක θ1 නම්, මේක θ2 නම්, මේක θ1 නම්, මේක θ2 නම් අපිට එතකොට මේක ලියන්න පුළුවන් θ1 සමානයි θ2. ලිවීමේ පහසුවටයි මම මේක ලිව්වේ. tan θ1 සමානයි tan θ2. tan θ1 සරල රේඛා දෙකක් අතර කෝණය. AC ගේ අනුක්‍රමණය 6 විදීම 7යි. AC ගේ අනුක්‍රමණය 6 විදීම 7යි. මෙයාගේ අනුක්‍රමණය 6 විදීම 7යි. 6 බෙදීම 7න් අඩු වෙනවා. මෙයාගේ අනුක්‍රමණය 1ට 4යි. බෙදීම 1 ධන 6 බෙදීම 7යි 1ට 4යි. සමානයි tan θ2. m ඍණ 1ට 4 m1 ඍණ m2 කියන තියරි එකයි මේ යන්නේ. tan θ සමානයි m1 ඍණ m2 යට 1 ධන m1 m2. එතකොට එන්නේ m ඍණ 1ට 4 1 ධන m වාරයක් 1ට 4. හොඳයි. මෙහෙම අරගෙන මේක සුළු කරමු. මෙතන පොදු හරය අරගන්න පුළුවන්. එතකොට අපිට එනවා 24 ඍණ 7යට මෙතන 28යි නේ 28 ධන 6. මාපාංක සමානයි 4යි ඍණ 1යට 4 ධන 1ගේ මාපාංකය. මෙතනින් එනවා 17යට ලස්සනට සුළු වෙන ඉලක්කම් තියෙන්නේ 34යි 4යි ඍණ 1යට 4යි. අපිට මෙතනින් එනවා 4යි ඍණ 1යට 4යි m මේක බෙදුනහම භාගයයි. අපිට නම් දෙවාරයක් 4යි ඍණ 1 සමානයි 4යි. 8යි ඍණ 2 මාපාංකය සමානයි 4 ධන m. මාපාංකය ගලවන්න පුළුවන් ධනයි ඍණයි කියලා. 8යි ඍණ 2 සමානයි ධන හෝ ඍණ 4 ධන m. ධන සලකපුවාම අපිට එනවා
8යි m ඍණ 2 සමානයි 4 ධන m 7යි m සමානයි 6යි m සමානයි 6 බෙදීම 6යි. m සමානයි 6 බෙදීම 7ක් ආවා. ඒ ආවේ මෙයාමයි. එහෙනම් මෙයා වෙන්න බෑ. මේ AC ගේ අනුක්‍රමණය මෙයාගේ අනුක්‍රමණයට සමාන වෙලා ආවා. ඒක වෙන්න පුළුවන්කම නෑ. ඒක නිසා ඒක ඉවත් කරා. ඍණ ලකුණ ගමු. ඍණ ලකුණ ගත්තාම එනවා 8යි m ඍණ 2 සමානයි ඍණ වාරයක් 4 ධන m. එතකොට අපිට එනවා 8යි m ඍණ 2 කියන්නේ ඍණ 4 ඍණ m. 9යි m සමානයි ඍණ 2යි m සමානයි ඍණ 2 බෙදීම 9. එහෙනම් මේ උත්තරේ හරියි. මේ උත්තරේ අපිට ගන්න පුළුවන්කම තියෙනවා. මෙතෙන්දී ලකුණු දුන්නේ මෙන්න මේ සම්බන්ධතා ගන්නවට ලකුණු 5යි θ1 සමානයි θ2 කියන එක ඒක ආදේශ කරනවට ලකුණු 5යි මෙතන මාපාංක ඉවත් කරනවට ලකුණු 5යි මෙයාව ප්‍රතික්ෂේප කරලා මේ උත්තරේ ගන්නවට ලකුණු 5යි. හොඳයි. දැන් අපි මෙයාගේ අනුක්‍රමණයක් දන්නවා ඍණ 2 බෙදීම 9යි. එහෙමනම් මේ රේඛාවත් හෙව්ව හැටි මේ රේඛාවත් හෙව්ව හැටි ඇයි ඒ අනුක්‍රමණයක් දන්නවා ලක්ෂිකුත් දන්නවා අනුක්‍රමණයක් දන්නවා ලක්ෂිකුත් දන්නවා මේ රේඛා දෙක ඉවරයක් කරලා දාන්න පුළුවන්. හරි මෙතෙන්ට නිකන් පැහැදිලිව හදාගන්න. හොඳයි. බලමු දැන් මොනවද අපි කරන්න ඕනේ? අපි එම්බ දන්නවා. අපිට දැන් නම් පුළුවන් මේ දෙන්නගෙම සමීකරණ දෙක ලියලා ගන්න. m ඍණ 2 බෙදීම 9යි කියලා අපි හොයාගත්තා මෙතන. අපිට පුළුවන් දැන් ලියන්න AC විවරයක් කරමු. AC හි සමීකරණය. AC හි සමීකරණය y ඍණ y කණ්ඩායමක්. ඔයාලට කැමති ඕන කණ්ඩායමක් ගන්න. පහ ගත්තත් කමක් නැහැ. නැත්නම් මෙතන එකේ ඉලක්කම ගත්තත් කමක් නැහැ. අපි පහේ ඉලක්කම තියෙන එක ගමු. y ඍණ 5 සමානයි අනුක්‍රමණය වාරයක් x ඍණ 10 නේ. අනුක්‍රමණය. මෙයාගේ අනුක්‍රමණය කීයද? මෙයාගේ අනුක්‍රමණය අපි කලින් හොයාගත්තානේ. අනුක්‍රමණය 6 බෙදීම 7යි නේ. එතකොට එනවා 7යි y ඍණ 35 සමානයි 6යි x ඍණ 60. එතකොට මෙතනින් එනවා ඔක්කොම එහා පැත්තට යමු. 6යි x ඍණ 7යි y ඍණ 25 සමානයි 0. ඔන්න AC රේඛාව ඉවරයි. AC රේඛාව ඉවරයි. C ලක්ෂ ඉවරයි. A ලක්ෂ ඉවරයි. එතකොට වැඩ වලින් ටිකක් ඉවරයි. තව අපිට BC රේඛාවත් හේතුවෙන්නේ. BC හි සමීකරණය. BC හි සමීකරණය එයාට නම් කණ්ඩාංක දෙකක් නේ. එයාට මේ කණ්ඩාංකෙම ගන්න වෙනවා. එතකොට y ඍණ y කණ්ඩාංකය 5 x ඍණ x කණ්ඩාංකය 10. මෙයාගේ අනුක්‍රමණය ඍණ 2 බෙදීම 9යි. 9යි y ඍණ 45 නේ. 45 සමානයි ඍණ 2යි x ධන 20. එතකොට මේක අපි එක පැත්තකට අරන් ලියමු. ඔක්කොම මේ පැත්තට ගමු. 2යි x ධන 9යි y ඍණ 65 සමානයි 0. මේ රේඛාවත් ඉවරයි. දැන් අපි තව හොයන්න ඕනේ කවද? B කණ්ඩාංකය හොයන්න ඕනේ. ඔන්න දැන් B කණ්ඩාංකය ඉවරයක් කරයි. ඇයි මේ රේඛාවක් දන්නවා මේ රේඛාවක් දන්නවා දෙන්නගේ ඡේදන ලක්ෂ්‍ය කිව්වා නම් B එනවා. දෙන්නගේ ඡේදන ලක්ෂ්‍ය කිව්වා නම් B එනවා. BC කවුද අපේ දැන්? BC හොයලා ඉවරයි. 2යි x ධන 9යි y ඍණ 65 සමානයි 0යි. AC 6යි x ඍණ 7යි y ඍණ 25 සමානයි 0. දැන් B කණ්ඩාංක හොයන්නයි යන්නේ. BQ කවුද? BQ අපි හොයාගත්තා. BQ 6යි x ධන 10යි y ඍණ 59 නේ. ඍණ 59 සමානයි 0. ඊට පස්සේ අනිත් එක්කින අපි කවුද හොයාගත්තේ? BC. BC හොයාගත්තා. BC ආවේ 2යි x ධන 9යි y ඍණ 65 සමානයි 0. කොහොමද ලේසි? මේක තුنين වැඩි කරලා මේක සුළු කරගන්න පුළුවන් නේද? මේ දෙක සුළු කරගන්න ඔයාලා.
මේක සුළු කිරීමෙන් ඔයාලට खंडांक දෙක එනවා මම අන්තිම උත්තර දෙක විතරක් දාන්න මොකද අපිට වෙලාවකින් ප්‍රශ්නයක් තියෙනවා 7 බෙදීම 2යි 8යි. අදින් අපි මේ පේපර් එක ඉවර කරනවා. මේ දෙක සුළු කරගන්න. එතකොට ඍණ 7 බෙදීම 2යි 8යි ඔයාලට උත්තර විදිහට එන්න ඕනේ. ඍණ 7 බෙදීම 8යි ඍණ 7 බෙදීම 2යි 8යි විදිහට එන්න ඕනේ. දැන් එතකොට අපි B खंडांकයක් හොයලා ඉවරයි. මේ දෙන්න සමගාමී සමීකරණ විදිහට සුළු කරන්න. හොඳයි. දැන් නම් මේ खंडांकයක් ඉවරයි. මේ දෙන්නවම දැන් මම ඔයාලට AB රේඛාව හොයලා දාන්න පුළුවන්. ඒක කරගන්න. ඒක මම කරන්නේ නැහැ. මම අන්තිම කොටසට යනවා. අන්තිම කොටස මොකද්ද? අන්තිම කොටස විදිහට ගානේ කියන්නේ ගානේ අන්තිම කොටස විදිහට කියන්නේ B හරහා AC ට ලම්බක රේඛාවක්. මේකට ලම්බක රේඛාවක් ගැහුවොත් මේ ලම්බක රේඛාවේ සමීකරණය එනවා. හොඳයි. මෙතෙන් කරනකම් හදාගන්න අපි ඒ කොටස බලමු. හොඳයි. අපිට මේ අන්තිම කොටසේදී එතකොට මොකක්ද වැදගත්? BC ට AC ට අඳින ලම්බක රේඛාවේ සමීකරණය අපිට වැදගත් දේ තමයි AC ඕනේ නේ. AC ඕනේ. අපිට වෙන කිසි දෙයක් එතකොට වැදගත් වෙන්නේ අපි අනිත් එකම අමතක කරමු. AC රේඛාව. AC රේඛාව කවුද? AC රේඛාව 6x ඍණ 7y ඔය ධන කවුරු හරි කියනේ. AC රේඛාව බලමු. AC රේඛාව 6x ඍණ 7y ඍණ 25. ඍණ 25 සමානයි බිඳුව අපිට ඇවිල්ලා තියෙනවා. ඊළඟට B ලක්ෂය අපි දැන් හොයාගත්තා. B ලක්ෂය ඍණ 7 බෙදීම 2යි 8යි කියනවා. හොඳයි. අනිත් ඒවා තිබ්බත් එකයි නැතත් එකයි අපිට ඕනේ මොකද්ද? B ඉඳලා මේකට ලම්බක රේඛාවක් ගන්න. මේ Q නෙමෙයි මේ වෙන ලක්ෂයක් එතකොට මේ වෙන ලක්ෂයක් කරා යනවා. හොඳයි. ඔයාලට ශ්‍රේණික සමීකරණ කියලා දෙයක් කියලා දුන්නා මතකයිනේ. මේ රේඛාවෙන් ඉඳලා මේ රේඛාවට ලම්බක රේඛාවක් ගන්නවා. ඒ ඕනම ලම්බක රේඛාවක් එකපාර අපිට ලියන්න පුළුවන්. සම්පූර්ණ ලකුණු හම්බ වෙනවා කිසිම ප්‍රශ්නයක් නෑ. බය වෙන්න එපා එකපාර ලියන්න මේවා. වෙලාව නාස්ති කරන්න එපා. ඔයාලට පේනවා ඇති මේ අපි හදන ගානම කොච්චර දිග ගානක්ද කියලා. නැත්තම් පේපර් එකේදී අනිවාර්යෙන් වෙලාව මදි වෙනවා. ඒක නිසා හරියට පාවිච්චි කරන්න. අපිට පුළුවන් AC ට ලම්බක ඕනෑම රේඛාවක්. AC ට ලම්බක ඕනෑම රේඛාවක්. ඕනම රේඛාවක් ලියන්න පුළුවන්. කොහොමද කියලා දුන්නේ ලම්බක නම් මෙතන තියෙන සංගුණක දෙක මාරු කරන්න කිව්වා. මතක ඇතිනේ? සංගුණක දෙක මාරු කරන්න කිව්වා. එතකොට මොකක්ද දෙන්නේ? 7x 6y. 7යි 6යි මාරු කරන්න කිව්වා. එක තැනක ලකුණු මාරු කරන්න කිව්වා. මේ ඍණ තියෙන තැන ධන කරමු. තැන් දෙක එක තැනක ලකුණු වෙනස් කරන්න කිව්වා. ධන. කවුරු හරි නියතයක් සමානයි බිඳුව. මේකට ලම්බක ඕනෑම රේඛාවක් මේ විදිහට එනවා. දැන් මේ රේඛාව කවුරු හරහාද යන්නේ? එතකොට ඒ රේඛාව මියා නම් ඒ රේඛාව මත B ලක්ෂය ඉන්නවා. මෙයාව ආදේශ කරාම C වෙනවා. එහෙනම් අපි දන්නවා BC ට AC ට අඳින ලම්බක රේඛාවේ සමීකරණය. මේ මත B ලක්ෂය පිහිටයි. එම නිසා 7 වාරයක් x කණ්ඩාංකය ඍණ 7 බෙදීම 2යි 6 වාරයක් y කණ්ඩාංකය 8යි ධන c සමානයි බිඳුවයි. මෙතනින් අපිට එනවා ඍණ 49 බෙදීම 2යි 48 ධන c සමානයි බිඳුවයි. c සමානයි 49 බෙදීම 2 ඍණ 96 බෙදීම 2යි. මෙතනින් අපිට එනවා 7යි සුරු කරපුවාම 47 බෙදීම 2යි ඍණනේ 47 බෙදීම 2යි. එම නිසා AC සමීකරණය අපිට එනවා 7x ධන 6y ඍණ 47 බෙදීම 2 සමානයි බිඳුවයි. දෙකින් වැඩි කරොත් 14x 12y ඍණ 47 සමානයි බිඳුවයි. බලන්න ආවද කියලා ඔන්න අපි සරල රේඛාව ගාන ඉවරයක්ම කරා. සරල රේඛාව ගාන ඉවරයක්ම කරලා දැම්මා.
මේකදී මේ ශ්‍රේණික සමීකරණ ගන්නවට ලකුණු 5යි. ඒ මත මේ ලක්ෂයේ ඉන්නවා කියලා මේක ආදේශ කරනවට ලකුණු 5යි. C හොයා ගන්නවට ලකුණු 5යි. ඒක AC ට ආදේශ කරලා අන්තිම උත්තරේ ගන්නවට ලකුණු 5යි. සරල රේඛාව මුළු කොටසටම ලකුණු 75යි. මේ ගානේ වෘත්ත ඉතුරු කොටසටම ලකුණු 75යි. ලකුණු 150 එහෙමයි බෙදිලා ගියේ. ලකුණු 75යි 75යි පැහැදිලිව හදාගන්න.